සාදරයෙන් පිළිගන්නවා කෙමිස්ට්‍රි මේන් DC YouTube channel එකට. අපි අපේ channel එකේ අරගෙන යන ෆිසික්ස් පාඩම් මාලාවත් එක තමයි එකතු වෙන්නේ. මේකේ ධාරා විද්‍යුතය පාඩමේ 6 වෙනි වීඩියෝ එකත් එක්ක අපි එකතු වෙන්නේ. ඒතකොට දැන් අපි කලින් වීඩියෝස් වලින් මේකේ මුල් හැඳින්වීම් ටික සහ අවසාන වීඩියෝ දෙක ඇතුලේ නේද අපි මොකද සමත ප්‍රතිරෝධය හොයන හැටි ප්‍රතිරෝධ ජාල ගැන විස්තර උදාහරණත් එක්ක දිගටම කතා කළා. මේ වීඩියෝස් ටික බැලුවේ නැත්නම් ඒවා බලන්න. ඒකත් එක්ක ඒ දැනුම ඕනේ මේක ඉස්සරහට කන්ටිනියු කරගෙන යන්න. හරි අපි දැන් පාඩමේ ඉස්සරහට තමයි යන්නේ. හරි අපි පාඩමත් එක්ක එකතු වෙමු. අපිට තියෙන්නේ උෂ්ණත්වය සහ ප්‍රතිරෝධය කියලා කියන දෙක අතරේ තියෙන සම්බන්ධතාවය අධ්‍යයනය කරන්න. ප්‍රතිරෝධය සහ උෂ්ණත්වය කියලා කියන දෙකේ සම්බන්ධතාවය අධ්‍යයනය කරන්න. හරිද? right. ඒ කියන්නේ අපිට තියෙන ටෙම්පරේචර් and රෙසිස්ටන්ස් කියලා කියන දෙක කොහොමද වෙනස් වෙන්නේ කියලා කියන්නේ. හරි. අපි මේක පාඩමට එමු මෙහෙම. දැන් ඔයාලට මතක ඇති මම මතකවම කන්නනේ. මේ ඔයාලට මතක ඇති අපි මේක පටන් අරගෙනින්දීම ප්ලාවිත ප්‍රවේගය කියලා සංකල්පයක් ගැන කතා කරා. උතනින්ම අපිට ඔය මේ උෂ්ණත්වයත් එක්ක ප්‍රතිරෝධය කොහොමද වෙනස් වෙන්නේ කියලා කියන එක ගැන පොඩි අයිඩියා එකක් ගන්න පුළුවන්. මතක ඇතිනේ මම කතා කරද්දි කිව්වනේ අර අපි දාව තියෙන මොකක් හරි ලෝහයක් ලෝහ වලින් තමයි ගොඩක් මොකක් යන්නේද? විදුලිය කියලා කියන එක ගමන් කරන්නේ. එතකොට ඒකේ තියෙනවා මෙහෙම ධන අයන නේද? මේ ධන අයන තියෙද්දි ඒ ධන අයන කියලා කියන ඒවා වටේ ගිලිලා තියෙනවා මොනවද? ඉලෙක්ට්‍රෝන. හරිද? ඉලෙක්ට්‍රෝන ඉතා විශාල ප්‍රමාණයක් ගිලිලා තියෙනවා. මේ ගිලිලා තියෙන ඉලෙක්ට්‍රෝන වලට අපි විභවාන්තරයක් සැපයුවාම නේද? මේ ඉලෙක්ට්‍රෝන ගමන් කරන්න පටන් ගන්නවා. දැන් ධන ඍණ නම් ධාරාව යන්න ඕනේ මේ පැත්තට. කියන ඉලෙක්ට්‍රෝන ගමන් කරනවා මේ පැත්තට. මේ දෙන ඉලෙක්ට්‍රෝනයක් එන්න ගත්තොත් ඒක මේකේ වදිනවා. ඊට පස්සේ ආයෙ ගිහිල්ලා සමහරවිට ඉලෙක්ට්‍රෝන එක වදිනවා. ආයෙ ධන අයන වල වදිනවා. ආයෙ මෙහෙම වැඩි නේද? ටිකක් අමාරු ගමන ගෙනවා කියලානේ අපි කතා වුණේ නේ. ප්ලාවිත ප්‍රවේගය කියලා කියන්නේ අපි අර්ථ දැක්ුවේ ඔන්න ඔහොම. ඒත් ඒ කියන්නේ දැන් විභවාන්තරයක් ලබා දුන්නාම ඉලෙක්ට්‍රෝන මේ පැත්තට ගමන් කරන එකට ප්‍රතිවිරුද්ධ පැත්තට ධාරාව යනවා කියලානේ අපි සම්මත කරගෙන තියෙන්නේ. හැබැයි දැන් අපි එහෙම සම්මත කරන් තියෙන්නේ. එතකොට දැන් අපි හිතමු මෙහෙම අපි දැන් විභවාන්තරය ලබා දීලා මේ ඉලෙක්ට්‍රෝන ගලාගෙන එන්නේ යම්කිසි උෂ්ණත්වයක. අපි හිතමු T කියලා. T කියලා උෂ්ණත්වයක තමයි ගලාගෙන එන්නේ. නැත්නම් අපි T කතාව මතක කරලා නිකන් තීරණ විදිහට ලියමුනේ සෙල්සියස් අංශක 32 දී. හරි සෙල්සියස් අංශක 32 දී තමයි ඔය සිද්ධිය සිද්ධ වෙන්නේ. දැන් ඔයාලා දන්නවා රසායන විද්‍යාව නැත්නම් කෙමිස්ට්‍රි ඉගෙන ගනිද්දිත් මේ ෆිසික්ස් වල අපි කතා කරනවා ඕනම පදාර්ථයක මේ තියෙන අංශු නැත්නම් පදාර්ථයේ තියෙන ඉලෙක්ට්‍රෝන සහ ඔය කියන අයන ඕන එකක් අරගත්තොත් ඒවා එකම විදිහට මෙහෙම හෙල්ලෙන්නේ නැතුව ඔහොම නිකන් හයි වෙලා තියෙන අයන කොහෙවත් නැහැනේ. මේ පදාර්ථය ඇතුලේ තියෙන සියලුම අයන සහ ඉලෙක්ට්‍රෝන මේ සියලුම ඒවා ඒකේ ඒ පදාර්ථය පවතින උෂ්ණත්වයට අනුරූපව චලනය වෙනවා. ඒ කියන්නේ ඒ උෂ්ණත්වයට අනුරූප චාලක ශක්තිය ඔය හැම අණුවකටම තියෙනවා. ඒතර මෙහෙම කිව්වොත් දැන් අණුවක් නිකන් ඉන්නේ මෙහෙම කම්පණය වෙවි චලනය වෙවි තමයි ඉන්නේ. ඒතර එහෙම චලනය වෙන්නේ උෂ්ණත්වයට අනුරූපව එයාට මොකක් තියෙන හින්දාද? චාලක ශක්තියක් තියෙන නිසා. අපේ උෂ්ණත්වය වැඩි කරොත් අණුවල චාලක ශක්තිය මොකද වෙන්නේ? වැඩි වෙනවා. ඒක අපි ඔය රසායන විද්‍යාවේ භෞතික විද්‍යාවේ හැමදැනම කතා කරන මූලික සංකල්පයක්. උෂ්ණත්වය වැඩි කරද්දී මේ අණුවල චාලක ශක්තිය වැඩි වෙනවා. ඒතර කවුරු හරි කෙනෙක් ඇහුවොත් උෂ්ණත්වය කියන්නේ චාලක ශක්තියද කියලා නෑ. එහෙම නෑ. හරිද? උෂ්ණත්වය කියලා කියන්නේ චාලක ශක්තිය නෙමෙයි. හැබැයි චාලක ශක්තියේ මිම්මක් තමයි උෂ්ණත්වය කියලා කියන්නේ. අපි මොනවා හරි තැනක උෂ්ණත්වය වැඩි කියලා කියන්නේ ඒ අදාළ පදාර්ථයේ මොකක් වැඩිද? අණුවල චාලක ශක්තිය වැඩි කියලා කියන එක නේ. ඕනම තැනක උෂ්ණත්වය වැඩි කියලා කියන්නේ පදාර්ථයේ අණුවල චාලක ශක්තිය වැඩි කියලා කියන එක. ඒ නිසා උෂ්ණත්වය කියලා කියන්නේ යම්කිසි පදාර්ථයක පවතින අණුවල චාලක ශක්තියේ මිම්මක් කිව්වට වරද්දක් නෑ. චාලක ශක්තියම නෙමෙයි ඈ. ඒක උෂ්ණත්වය මේක චාලක ශක්තිය. ඒ නමුත් මේ දෙක අතර සම්බන්ධතාවයක් තියෙනවා. එතකොට ඔය කියන මේ සෙල්සියස් අංශක 32 උෂ්ණත්වය අපි හිතමු අපි මොනවා හරි ක්‍රමයකට කියන්නේ මේක රත් කරනවා කියලා හිතමු. මොනවා හරි අපි ගාව තියෙන ලැබ් එකේ තියෙන බන්සන් බර්නර් එකක් අරගෙන මොකද කරන්නේ? අපි මේක රත් කරනවා. රත් කරොත් 32 අපි හිතමු 40ට වැඩි වුණා කියලා. කොහොම උෂ්ණත්වය වැඩි වෙනකොට මේ අංශුන්ගේ මේක ඇතුලේ තියෙන මේ ධන අයනවල සහ ඉලෙක්ට්‍රෝන කියලා කියන ඒවාවල මේ අංශුන්ගේ චාලක ශක්තිය මොකද වෙන්නේ? වැඩි වෙන්න පටන් අර ගන්නවා. ඒවා හයියෙන් කලින් මේ ගානට චලනය වෙවි හිටපුවුන් දැන් හයියෙන් චලනය වෙන්න පටන් අර ගන්නවා. ඔයාලටම තේරෙයි. දැන් මේ ඉන්න ඉලෙක්ට්‍රෝනෙට අපි කතා කරන්නේ මෙන්න මෙයා මේ ඉලෙක්ට්‍රෝනෙට මෙතන කෙලවරට දැන් එයා කලින් ආවනේ සෙල්සියස් අංශක 32 දී යා මෙතන ඉඳලා මෙතනට ආවා.
නිකන් එකපාරට ඩෝන් ගාලා නෑ එහෙම ආවේ නෑ නේද එහෙම වැඩි වැඩි මේ ප්‍රාවිත ප්‍රවේගය අපි එහෙමනේ කතා කරේ මෙහෙ වැඩි වැඩි හරි අමාරුවෙන් තමයි මේ පැත්තට ආවේ දැන් උෂ්ණත්වය වැඩි වුණාම මේ අණු වල මේ ධන අයන වල මේ ඉලෙක්ට්‍රෝන වල චාලක ශක්තිය වැඩි වෙනවා නම් ඔයාලටම තේරෙනවා ඇති මේ ඉලෙක්ට්‍රෝන දැන් මෙතනට එන්න කලින්ට වඩා අමාරුයි ඒ හේතුව තමයි මොකද්ද මේ අයන ඔක්කොගේම චාලක ශක්තිය වැඩි නිසා මේ ඉලෙක්ට්‍රෝන සිදු කරන ගැටීම් ප්‍රමාණය මොකද වෙන්නේ මේ සන්නායකය තුල වැඩි ඉතා අධික විදියට ගැටීම් ගොඩාක් සිද්ධ කරන්න වෙනවා ඒ ගැටීම් වැඩි නිසා ඇත්තටම එයා මෙන්න මේ පැත්තට සිදු කරන විස්ථාපනයේ ගානම තමයි මේ පැත්තට සිදු කරන විස්ථාපනය කියන්නේ ඒ විස්ථාපනය සිදු කරන්නේ යාට ගත වන කාලය වැඩි යා ලොකු කාලයක් ගත කරනවා මෙතනට මෙතනට එන්න ඒ කියන්නේ ඉන්න අමාරුයි කලින්ට වැඩිය අපහසුයි ගැටීම් ගාන වැඩි නිසා ඒ නිසා මතක තියාගන්න උෂ්ණත්වය කියලා කියන එක වැඩි වෙනකොට ප්‍රතිරෝධය කියලා කියන එක මොකද වෙන්නේ ප්‍රතිරෝධය වැඩි වෙනවා උෂ්ණත්වය වැඩි වෙනකොට සන්නායකයක ප්‍රතිරෝධය මොකද වෙන්නේ වැඩි වෙනවා හරි ඒක පැහැදිලි හරිද උෂ්ණත්වය වැඩි වෙනකොට සන්නායකයක ප්‍රතිරෝධය වැඩි වෙනවා ඒක පැහැදිලි කරන්නේ ඔන්න කතාවෙන් හරිද එතකොට ඔන්න ඕකට අපිට ලස්සන සමීකරණයක් දීලා තියෙනවා උෂ්ණත්වය සහ ප්‍රතිරෝධය අතර සම්බන්ධතාවය උගන්වන්න හරිද මේ සමීකරණය තමයි r θ සමානයි r0 වාරයක් 1 ධන ඇල්ෆා θ හරිද r θ සමානයි r0 වාරයක් 1 ධන ඇල්ෆා θ තමයි අපේ සමීකරණය මොකද්ද මේ පද වලින් කියන්නේ r θ කියලා කියන්නේ තීටාහිදී ප්‍රතිරෝධය මොකද r θ කියලා කියන්නේ තීටාහිදී ප්‍රතිරෝධය ඒ කියන්නේ මොකද ඉංග්‍රීසියෙන් කියනවා නම් ඉංග්‍රීසි මීඩියම් ආංගල මාලිරට රෙසිස්ටන්ස් at theta temperature නේද theta කියලා කියන ටෙම්පරේචර් එකේදී රෙසිස්ටන්ස් එක හරි r not කියලා කියනකොට මේක මෙතන ලියන්න නේ රෙසිස්ටන්ස් at theta temperature හරිද theta කියලා කියන ටෙම්පරේචර් එකේදී රෙසිස්ටන්ස් එක මොකද්ද මේ r not කියලා කියන්නේ r not කියලා කියන්නේ වෙන මොකක්වත් නෙමෙයි මතක තියාගන්න මෙන්න මේක අද අම්ම කියන වැදගත් කරලා ලියන්නම් සෙල්සියස් අංශක බිඳුවේදී ප්‍රතිරෝධය මොකද්ද r θ කියලා කියන්නේ සෙල්සියස් අංශක බිඳුවේදී ප්‍රතිරෝධය ඒ කියන්නේ resistance at නේද 0 celsius resistance at 0 celsius හරි ඊට පස්සේ මේ එක කියලා කියන්නේ එකයි ඒක වෙනසක් නෑ හරිද එක කියලා කියන්නේ එකයි ඊට පස්සේ තව පොඩි පදයක් තියෙනවා මෙන්න මෙතන පොඩි සංගුණකයක් හරි මේකට කියනවා සිංහලෙන් කියනවා ප්‍රතිරෝධයේ උෂ්ණත්ව සංගුණකය කියන මොකක් කියලාද කියන්නේ ප්‍රතිරෝධයේ උෂ්ණත්ව සංගුණකය ඒ කියන්නේ ප්‍රතිරෝධය වෙනස් වෙන්න බලපාන ඒ කියන්නේ උෂ්ණත්වය පැත්තෙන් ප්‍රතිරෝධය වෙනස් වෙන්න බලපාන සාධකය නේ උෂ්ණත්වය පැත්තෙන් ප්‍රතිරෝධය වෙනස් වෙන්න බලපාන සාධකය ඒක ප්‍රතිරෝධයේ උෂ්ණත්ව සංගුණකය ඉංග්‍රීසියෙන් කියනවා මේකට temperature නේද temperature coefficient of resistance කියලා කියනවා හරිද මේකට කියන්නේ temperature coefficient of resistance කියලා හරි මේක ඇවිල්ලා ප්‍රතිරෝධයේ උෂ්ණත්ව සංගුණකය තමයි මේ ඇල්ෆා මොකද්ද θ කියලා කියන්නේ temperature ඒ කියන්නේ උෂ්ණත්වය හරිද θ කියලා කියන්නේ කෙලින්ම temperature හරි ඒක වෙනස් වෙන්නේ නැහැ කෙලින්ම temperature හරි මේ සමීකරණය ඔයාලට පැහැදිලි ඇති හරිද r θ සමානයි r0 වාරයක් 1 ධන ඇල්ෆා θ හරිද දැන් මේක දිහා බැලුවාම හරිද ඔයාලට නිකන් පොඩි සුපුරුදු ගතියක් එනවා නේ ඒ කියන්නේ පොඩ මේක දැකලා කලින් පුරුදු ගතියක් තියෙනවා මම කියන්නම් කොහෙද කියලා කොහෙද අපි දැක්කේ ඔය වගේ අපි දැක්කේ තාපයේ නේ තාපයෙන් දැක්ක කියලා හිතනවා නේ L2 සමානයි L1 වාරයක් නේද L1 වාරයක් 1 ධන ඇල්ෆා θ මතකද ඊට පස්සේ A2 සමානයි A1 වාරයක් 1 ධන බීටා θ ඊට පස්සේ ආයි කිව්වා B2 සමානයි B1 වාරයක් 1 ධන ගැමා θ හරිද ඔන්න ඔහොම කියලා අපි කිව්වනේ මෙයා කිව්වනේ තාපයේදී එතකොට මේ මොනවද කිව්වේ අර ප්‍රසාරණය කියලා කිව්වේ නේ මොනවා හරි එකක් රත් කරනකොට දිග හරි නැත්නම් වර්ගඵලයේ පරිමාව වැඩි වීමට අපි සමීකරණ කිව්වනේ මේ තියෙන්නේ මේ සමීකරණ. ඒතර ඒ වගේම නේදනේ එමමයි නේද මේ ඒකනේ අපිට මේක හුරු පුරුදු. ඔව් හොඳට මතක තියාගන්න මෙහෙමයි. ගොඩක් අය රටවට පටලව ගන්න වලිගේ භාග ගන්න තරක් ඕක. හරිද? මේ සමීකරණේ එක වගේ يعني එකම විදිහට යෙදෙන්නේ නැහැ. හරිද? එක කියන්නේ
මේ සමීකරණ දෙකේ භාවිතයන් දෙක ටිකක් චූටි වෙනසක් තියෙනවා. ටිකක් නෙමෙයි ලොකු වෙනසක් තියෙනවා. මම මේ වෙනස මොකක්ද කියලා කියන්න. මේ පද ටික හොඳට ඔයාලගේ නෝට් එකක් මොනවා හරි හදා ගන්නවා නම් ඒක ලියා ගන්න. r θ කියලා කියන්නේ θ හිදී ප්‍රතිරෝධය, r නෝට් කියලා කියන්නේ සෙල්සියස් අංශක බිඳුවේදී ප්‍රතිරෝධය, එක ඇල්ෆා කියන්නේ ප්‍රතිරෝධයේ උෂ්ණත්ව සංගුණ කියලා නැත්නම් temperature coefficient of resistance, θ කියලා කියන්නේ temperature, මේක resistance at θ, මේක resistance at 0 celsius. හරි. ඒ ටික තමයි මේ සමීකරණයෙන් කියන්නේ. හරි. අපි බලමු මොකද්ද මේ මම මේ කියව බහුභූතය කියලා. හරිද? අපි මෙහෙම දාමු. හරි. දැන් ඔයාලට මතක ඇති මොනවා හරි ගානක් දුන්නොත් ඔයාලගේ දැන් අපි සුපුරුදු සමීකරණයට යනකො L2 සමානයි L1 වාරයක් 1 ධන ඇල්ෆා θ කියලා කියන සමීකරණ. මේ සමීකරණයද නේද? තාපේ පාඩමේදී ඔයාලා ඉගෙන ගත්තා මොනවා හරි වස්තුවක් තියෙනවා L1 කියලා දිග, මේකේ උෂ්ණත්වය θ1, ඊට පස්සේ අපි මේක රත් කරනවා θ2 කියලා කියන උෂ්ණත්වයට. එතකොට මේක L2 දක්වා දිග වැඩි වෙනවා. හරිද? මුලින් L1 පස්සේ L2. ඒතකොට ඔයා මේ සමීකරණය ආදේශ කරන්නේ කොහොමද? ආදේශ කරන්නේ L2 සමානයි L1 වාරයක් 1 ධන ඇල්ෆා θ2 ඍණ θ1. කොහොම තමයි ඔයා මේක ආදේශ කරන්නේ. හරි? ওই විදිහට ඔයා ආදේශ කරලා සුළු කරනවා. දැන් අපේ මේ සමීකරණය මොකක්ද? මේ සමීකරණය r θ සමානයි r නෝට් වාරයක් 1 ධන ඇල්ෆා θ. ඒකත් ඒ වගේමයි. හරිද? හොඳයි. මෙහෙමයි. මේකේ ඇල්ෆායි මේ ඇල්ෆායි වෙනස් කියලා කියන කිසිම මම එච්චරම නිකන් ඔයාලා මේ එච්චරම මේ මොඩයි කියලා මම එහෙම කරන්නේ නැහැ. හරිද? මේ දෙක කියන්න දෙයක් නැහැ. මේ දෙක අනිවාර්යෙන් මොකද වෙන්නේ? මේ දෙකෙදි වෙනස් නැහැ. මේක ඇවිල්ලා නේද? ප්‍රසාරණ සංගුණකය. මේක ඇවිල්ලා මොකද්ද? අපි දැන් කතා කරපු ප්‍රතිරෝධයේ උෂ්ණත්ව සංගුණ කියන ඒක වෙනස්. ඒක මකුර දැම්මට ඒක කොහොමද වෙනස්? මම කියන්නේ සමීකරණේ යෙදෙන විදිය වෙනස් කියලා. මේක මෙච්චර ස්ට්‍රෙස් කරලා කියන්නේ මේක ටිකක් වැරදි නේ. හරිද? මොකක් පස්සේ අමතක වෙන හින්දා. r θ සමානයි r නෝට් වාරයක් 1 ධන ඇල්ෆා θ. මේ සමීකරණේ මේ බලන්න ඔය මේක හිතන්නකො මෙහෙම මෙතන දැන් r θ කියලා කිව්වේ θ කියලා කියන සෙල්සියස් එකේදී රෙසිස් ප්‍රතිරෝධයනේ. මෙතන නෝට් කිව්වේ හරිද? බිඳුවේදී සෙල්සියස් අංශක බිඳුවේදී ප්‍රතිරෝධය. ඒක හරි වැදගත්. මෙතන මේ L1 කියලා කියන්නේ බිඳුවේ කතාවක්ද? එහෙම එකක් නෙවෙයි. මෙතන L1 කියලා කිව්වේ ආරම්භක දිග. මේක අවසාන දිග. මේක අවසාන ප්‍රතිරෝධය බව හරිය. يعني මේක අවසාන දිග වගේ මේක අවසාන ප්‍රතිරෝධය. ඒ කියන්නේ θ කියලා කියන උෂ්ණත්වයේදී ප්‍රතිරෝධය. හැබැයි මෙතන L1 ආරම්භක දිග වුණාට මෙතන කියන්නේ ආරම්භක ප්‍රතිරෝධ කතාවක් නෙමෙයි. මෙතන කියන්නේ බිඳුවේදී ප්‍රතිරෝධය. එතනට ආදේශ කරනකොට කෙලින්ම බිඳුවේ ප්‍රතිරෝධය. හරිද? මේක 1 ධන ඇල්ෆා ඔයාලා දෙයි ගානේ θ කියලා කියන්නේ උෂ්ණත්ව වෙනස නෙමෙයි. මේ මෙතන ගත්තේ උෂ්ණත්ව වෙනසනේ. θ2 ඉඳලා θ1කට ආවම θ2 නෙමෙයි θ1. මෙතන කියන්නේ උෂ්ණත්ව වෙනසක් නෙමෙයි. පැහැදිලිද? මෙතන උෂ්ණත්ව වෙනසක් නෙමෙයි කියන්නේ මෙතන කියන්නේ මොකද්ද? මෙතන කියන්නේ උෂ්ණත්වය. ඒ කියන්නේ θ බවට පත් වුණා නම් ඒක θ. මේක තවත් තේරුම් නැත්නම් අපි යමු ගානකට. චූටි ගානකට. හරිද? මම මේ ගාන හදන විදිය කිව්වහම ඔයාලට ඔක තේරෙයි මම මේ මෙච්චර කියන්න try කරන්නේ මොකද්ද කියලා. හරිද? හරි. මෙහෙම හිතන්නකෝ. අපි ගාව ගානක් තියෙනවා මෙහෙම. හරි? අපි ගාව තියෙනවා යම් ලෝහයක ඔයාලා මේක පොඩ්ඩක් නෝට් කරගන්න. මම මේක නිකන් කියවගෙන යන්නම්. යම් ලෝහයක උෂ්ණත්ව සංගුණකයේ 20 වැඩි කිරීම 10 ඍණ 4. අපිට දීලා තියෙනවා ප්‍රතිරෝධයේ උෂ්ණත්ව සංගුණකයේ 20 වැඩි කිරීම 10 ඍණ 4යි කෙල්විනයට කියලා. ප්‍රතිරෝධය සෙල්සියස් අංශක 30 දී මෙන්න මෙහෙම සන්නායකයක් දීලා තියෙනවා. R 30 අපිට දීලා තියෙනවා. R 30 අපිට දීලා තියෙනවා ඕම් 100යි කියලා. හරිද? R 30 අපිට දීලා තියෙනවා ඕම් 100යි කියලා. අපෙන් අහනවා R 50 කීයද කියලා. ඒ කියන්නේ සෙල්සියස් අංශක 50 දී ප්‍රතිරෝධය කොච්චරද කියලා තමයි අහන්නේ. හරි? සෙල්සියස් අංශක 50 දී ප්‍රතිරෝධය කොච්චරද කියලා අහනවා. ওই විදිහට දීලා. 30 දී දීලා තියෙනවා 100යි කියලා 50 දී කොච්චරද කියලා අහන්නේ. එතකොට දැන් මේක ආදේශ කරන්න බෑ මෙන්න මෙහෙම. මොකද්ද? මේ බලන්න. R 2 සමානයි නෑ. sorry. R θ සමානයි R නෝට් වාරයක් 1 ධන ඇල්ෆා θ කියලා අරගෙන R θ කියලා කියන්නේ 50 දී ගාන. ඒ කියන්නේ R 50 අපිට හොයන්න තියෙන එක. R θ කියලා කියන්නේ R නෝට් කියලා කියන්නේ ඕම් 100යි. හරිද? ඒ කියන්නේ 30 දී ගාන. දාමුකෝ. R 50 සමානයි. හරිද? R 30 වාරයක් 1 ධන ඇල්ෆා θ. R 50 කියලා කියන්නේ R 50 අපිට හොයන්න තියෙන එක දන්නේ නැහැ. R 30 කියලා කියන්නේ ඕම් 100. 1 ධන ඇල්ෆා අපිට දීලා තියෙනවා 20 වැඩි කිරීම 10 ඍණ 4යි කියලා. වැඩි කිරීම θ කියලා කියන්නේ 50න් 30ක් අඩු නම් උෂ්ණත්වය සෙල්සියස් අංශක 30 ඉඳලා සෙල්සියස් අංශක 50ට පත් කරලා තියෙන්නේ. ඒ හින්දා 50 අඩු කිරීම 30 20යි කියලා ඔන්නෝම ආදේශ කරන්න පුළුවන්ද? බෑ. මේක සම්පූර්ණයෙන් වැරදි.
හරිද? හේතුවයි මේ මෙතනට ඔයා ආදේශ කරන්නේ 30 දී ප්‍රතිරෝධයනේ. 30 දී ප්‍රතිරෝධය මේක බිඳුවේ ප්‍රතිරෝධය. ඉතින් බිඳුවේ ප්‍රතිරෝධය දීලා නැහැ. ඔව් දීලා නැහැ තමයි. හරිද? ඒක දීලා නැහැ ගානේ. හරි? මෙහෙම මේක මොනවා කරා මෙතන මේක මේ උෂ්ණත්ව වෙනසක් නෙමෙයි මෙතන මේ මේක උෂ්ණත්ව වෙනස නෙමෙයි. මේක ප්‍රතිරෝධය. මේ ඔයා ආදේශ කරලා තියෙන තාපය ආදේශ කරපු විදිහට. එහෙම මේකට ආදේශ කරන්න බැරි බවයි මේ කියන්නේ. ඒක කොහොමද මේ ගන්න හදන්නේ? මේක හදන්නේ මෙහෙමයි නේ. ඒකත් හදන්න පුළුවන්. අර දත්ත අඩුත් නැහැ. හොඳේ. කියන්නේ R නෝට් දීලා නැහැ කියලා හදන්න බෑ කියලා ගන්න. මොන බලන්න හදන්නේ නෙමෙයි. ඒක හදන්නේ අපි දන්නවා R 30 සමානයි R නෝට් වාරයක් 1 ධන ඇල්ෆා තීටා. R 30 කීයද? ඕම් 100යි. ඔන්න බලන්න මේ. ඕම් 100යි. මම මෙතනට දාන්නේ R නෝට්යි 30ට ආදේශ කරනවා මේ සෙල්සියස් අංශක 30 දී මේ. සෙල්සියස් අංශක 30 දී 30 ආදේශ කරනවා. 30 දී ප්‍රතිරෝධය 100යි. R නෝට් අපි දන්නේ නැහැ දත් එක්ක දීලා නැහැනේ. 1 ධන ඇල්ෆා 20 වැඩි කිරීම 10 රින 4යි. මේ තීටා කියලා කියන්නේ 30 ඈ. වෙන මොකක්වත් නෙමෙයි. මේ උෂ්ණත්ව 30යි. ඒක තමයි කතාව. ඔන්න 30. මේක පළවෙනි සමීකරණය. හරි? ඊට පස්සේ ආදේශ කරනවා 50 දී. ඒක තමයි හොයන්න තියෙන්නේ. මොකද්ද? R 50 සමානයි ආයි සමීකරණේ R නෝට් පාරක් 1 ධන ඇල්ෆා තීටා. R 50 අපි දන්නේ නැහැ. සමානයි. R නෝට් වෙනස් වෙන්නේ නැහැ. එකම R නෝටයි බිඳුවේ ප්‍රතිරෝධය ඒ ගානමනේ. ඒ R නෝට් පාරක් 1 ධන ඇල්ෆා කියලා කියන්නේ 20 වැඩි කිරීම 10 රින 4 වැඩි කිරීම මේක මොකද්ද? 50යි. මෙයා දෙවෙනි සමීකරණය. කොයි දෙක බෙදන්නේ? මේ 100 බෙදීම R 50 සමානයි. ඇත්තටම R නෝට් දෙක කැපිලා යනවා. R නෝට් වාරයක් 1 ධන මෙතන එනවා 600 වැඩි කිරීම 10 රින 4. මෙතන එනවා R නෝට් වාරයක් 1 ධන 1000 වැඩි කිරීම 10 රින 4 කියලා. R නෝට් කැපිලා යනවා. මේක සුළු කරා නම් ඔයාලට මොකක් හොයාගන්න පුළුවන්? R 50 හොයාගන්න පුළුවන්. දැන් තේරෙනවා නේද මේකේ භාවිතය වෙනස් කියලා. ඒ කියන්නේ තාපයේ ඔයාලා කතා කරන විදිහයි ආදේශ කරපු විදිහයි මේකේ ආදේශ කරන විදිහයි වෙනස්. ඒක ඔය විදිහට තමයි මේකේ ගණන් හදන්නේ. හරිද? මේකේ ගණන් දෙන්නෙත් ඔය විදිහට හදන්නේ ඔය විදිහට. හරිද? දෙන්නෙක් ගොඩක් කරාට ඔය විදිහටම තමයි. හරි. එතකොට ඒ නිසා ඉතින් ඔයාලට තේරෙන හැටි සාමාන්‍යයෙන් ඕනම ප්‍රතිරෝධයක් ගත්තොත් දැන් R තීටා සමානයි R නෝට් වාරයක් 1 ධන ඇල්ෆා තීටානේ. ඒතකොට මේක අපිට R තීටා සමානයි R නෝට් ධන R නෝට් ඇල්ෆා තීටා කියලා මේ මොනා කරන්න පුළුවන්ද? වරහන් ඉවත් කරන්න පුළුවන්. ඒතකොට R තීටා සමානයි R නෝට් ඇල්ෆා තීටා ධන R නෝට් y සමානයි mx ධන c විදිහට මේක මොනවා කරන්න පුළුවන්ද? නේද? අපි හිතන්නකෝ ඒ කියන්නේ අපි මේකේ මොනවා හරි උෂ්ණත්වයත් එක්ක ප්‍රතිරෝධය වෙනස් වෙන්නේ කොහොමද කියලා ප්‍රස්තාරයක් ගෙවුවොත් අපිට ඕක තමයි එන්නේ නේ. උෂ්ණත්වය වෙනස් කරාම ඒ අණු ප්‍රතිරෝධය වෙනස් වෙනවා. එහෙනම් උෂ්ණත්වය වෙනස් කරන එක මේ ස්වායත්ත විචල්‍ය ඒ අණුව වෙනස් වෙන කෙනා පරායත්ත විචල්‍ය. අපි වෙනස් කරන්නේ තීටා. ඒ අණුව වෙනස් වෙන්නේ r තීටා. හරිද? එහෙම ප්‍රස්තාරයක් ගෙවුවොත් ඒක y සමානයි mx ධන c ආකාරයේ ප්‍රස්තාරයක් තමයි අපිට ලැබෙන්නේ. සමහර වෙලාවට කියන්නේ සමහර ප්‍රතිරෝධ මොකද වෙන්නේ? මේ සම්බන්ධතාවයෙන් අපගමනය වෙනවා ඊට අධික උෂ්ණත්වවලදී. ඒ කියන්නේ ගොඩක් දුරට අපි මේක රත් කරගෙන යනකොට සමහරවිට ඒකේ තියෙන බන්ධන විදිලා නේද? එයාගේ තියෙන කියන්නේ පදාර්ථයේ ව්‍යුහය පවතින ස්වභාවය, කියන්නේ ඝනයක් ද්‍රවයක් බවට පත් වෙලා ඔයගේ දේවල් පාව වෙන්න පුළුවන්. එහෙම වෙලා මේක මොකද වෙන්නේ? මේ රේඛාවෙන් අර සරල රේඛාවක් කියලා කියන එකෙන් අපගමනය වෙලා යන්න හැකියාවක් තියෙනවා ඊට අධික උෂ්ණත්වවලදී. හරි? එහෙම වෙන්න ඕන නම් පුළුවන්. හරි ඒක නිකන් ඔළුවේ තියාගෙන ඉන්න. ඒතර ඔන්න ඔය විදිහට තමයි මොකද වෙන්නේ? අපේ කතාව එන්නේ ප්‍රතිරෝධ සහ උෂ්ණත්ව අතර සම්බන්ධය ඔන්න ඔය වගේ. හරි? රයිට්. ඊට පස්සේ අපිට තව ටිකක් ලස්සන කොටසක් කතා කරන්න තියෙනවා සුපිරි සන්නායක කියලා. හරි? සුපිරි සන්නායක. මේකට කියනවා ඉංග්‍රීසියෙන් සුපර් කන්ඩක්ටර්ස් කියලා. හරි? සුපර් කන්ඩක්ටර්ස් කියලා. හරිද? මේ සුපර් කන්ඩක්ටර්ස් නැත්නම් සුපිරි සන්නායක කියලා කියන එක ඔය ඕලන්ද ජාතික විද්‍යාඥයෙක්ලු හොයාගත්ත කියලා කියන්නේ. දැන් අපි කතා කරද්දී වලට මේ පාඩම පටන් ගන්නෙද්දිම අපි දේවල් කීපයක් ගැන කතා කරන්නේ. සන්නායක ගැන කිව්වා, කුසන්නායක ගැන කිව්වා, අර්ධ සන්නායක ගැන කිව්වා. දැන් මේ කියන්නේ සුපිරි සන්නායක ගැන. ඒතර සන්නායක තියෙනවා, කුසන්නායක තියෙනවා, අර්ධ සන්නායක තියෙනවා, සුපිරි සන්නායක තියෙනවා. හරිද? මේ කියන්නේ සුපිරි සන්නායක ගැන. සාමාන්‍යයෙන් සුපිරි සන්නායක ලෝකේ නැහැ. හරි ලෝකේ නැහැ කිව්වොත් හරිද? මෙහෙම සුපිරි සන්නායක කියලා කියන ඒවා මේ අපි එදිනදා ජීවිතේ අපිට සුලභව හම්බ වෙන්නේ නැහැ. දැන් අපි දන්නවනේ සාමාන්‍යයෙන් සන්නායකයක් විදිහට අපිට හම්බ වෙන්නේ සියලුම ලෝහ සහ අලෝහයක් වෙන කාබන්නේ. දැන් සුපිරි සන්නායක කියලා කියන ඒවා ඔයාලට අපි කතා කරාගෙන අපි අර කිව්වා වගේ මොකද්ද? දැන් සන්නායකයක් මෙහෙම තියෙනවා නම් මේක ඇතුලේ මොනවද තියෙන්නේ? ධන ආයන තියෙනවා,
නිදහස් ඉලෙක්ට්‍රෝන තියෙනවා. මේ නිදහස් ඉලෙක්ට්‍රෝන තමයි මොනවා වෙන්නේද? ගමනට දායක වෙන්නේ. ධාරාවේ ගමනට දායක වෙන්නේ. එතකොට අර්ධ සන්නායකවල නේද? අපි කතා වුණේ අර ඒ කියන්නේ ඉලෙක්ට්‍රොනික්ස් වල මේ තමයි වැඩි හරියක් කතා කරන්නේ. උෂ්ණත්වයේ අඩු වැඩි වීම සමග ඒක හැදිර කියන්නේ අපි ගන්න ලෝ ඒ කියන්නේ ඒකත් එක්ක සම්බන්ධ කරන අනෙකුත් මූලද්‍රව්‍ය අණු ඔය වගේ දේවල් අනුව අර්ධ සන්නායකවල මොකද වෙන්නේ? ධාරාවේ ගමන වෙනස් වෙනවා නේ. ඒ කියන්නේ ධාරාවේ එක අවස්ථාවකදී ගමන් කරන එක අවස්ථාවකදී ගමන් කරන්නේ නැහැ. ඔය වගේ අර්ධ සන්නායකවල වෙනස් වෙනවා. සුපිරි සන්නායකවල තියෙන වෙනස තමයි මේ සුපිරි සන්නායක ධාරාව සඳහා දායක වෙන්නේ ඉලෙක්ට්‍රෝන යුග්ම ලෙස. මොනවා ලෙසද දායක වෙන්නේ? ඉලෙක්ට්‍රෝන යුග්ම ලෙස. ඒ කියන්නේ සහසංයෝජ බන්ධනයකින් බැඳිච්ච ඉලෙක්ට්‍රෝන දෙකක් විදිහට තමයි මොකක් අරන් යන්නේද? ධාරාව අරන් යන්නේ. ඒක තමයි මේ සුපිරි සන්නායකවල තියෙන වෙනස. තේරුණා මම කියන්නේ දැන් මේකේ උතුර්තයේ තිබුණේ නිකන් මේ මොනවාද තනි ඉලෙක්ට්‍රෝනයක් නේ ධාරා ගමනට දායක උනේ. සුපිරි සන්නායකයක් කියලා කියන ඒවා ඉලෙක්ට්‍රෝන යුග්ම විදිහට තමයි. කියන්නේ ඉලෙක්ට්‍රෝන සහසංයෝජ බැඳිච්ච ඉලෙක්ට්‍රෝන යුග්මයක් තමයි ධාරා ගමනට දායක වෙන්නේ. හරිද? ඒක තමයි සුපිරි සන්නායකවල තියෙන වෙනස. සහ මේකේ ප්‍රතිරෝධය ඉතා අඩුයි. හරිද? ප්‍රතිරෝධය ඉතා අඩුයි. ඒ නිසා ඉතා අඩු විභවාන්තරයක් දීලා අධික ධාරාවක් මොනවා කරන්න පුළුවන්ද? ප්‍රතිරෝධය අඩුයි කියලා කියන්නේ ධාරා ගමනට හරි ලේසි. ඉතා අඩු විභවාන්තරයක් දීලා අපිට හොඳ ධාරාවක් මොනවා කරන්න පුළුවන්ද? යවන්න පුළුවන්. මේවා රත් වෙනවා හරි අඩුයි. ඇයි ඒ? ප්‍රතිරෝධයක් නැහැනේ. ධාරාවේ තාපන ඵලය කියලා කියන එක හරි අඩුයි. ලොකුවට තාපය උත්පාදනය වෙන්නේ නැහැ මේ සුපිරි සන්නායක වලින්. අපි ධාරාවක් යවුවා කියනවා. පැහැදිලිද? ඒක තමයි සුපිරි සන්නායක වල තියෙන ඉතා විශේෂත්වය. කොහෙද මේවා පාවිච්චි කරන්නේ? මේවා පාවිච්චි කරන්නේ ඔයාලා අහලා ඇති. දැන් ඔය අපි කතා කරන අපි දැන් මේ ඉන්නේ ඉන්ටර්නෙට් එක ඔය තියෙන YouTube එක හරිද? ඔය හැම එකකම ඩේටාබේස් එක නැත්තම් මේවා තියෙන දත්ත ගබඩා කරලා තියෙන සුපර් කම්පියුටර්ස් වල නැත්තම් සුපිරි පරිගණකවල කියලා ඔයගොල්ලෝ අහලා ඇතිනේ. මේ සුපර් කන්ඩක්ටර්ස් කියලා කියන ඒවා මම කලින් කිව්වා වගේ මේ මොනවාද මේ ඉලෙක්ට්‍රෝන යුග්ම නැත්තම් මේ කියන්නේ බොන්ඩඩ් ඉලෙක්ට්‍රෝන්ස් වලින් මොනවා කරන් යන හින්දාද? ධාරාව අරගෙන යන්නේ නැත්නම් කරන්ට් එක අරගෙන යන හින්දා මෙයා රෙසිස්ටන්ස් එක ගොඩක් අඩුයි. හරිද? මේ සුපිරි සන්නායක හැසිරෙන විදිය. රෙසිස්ටන්ස් එක ගොඩක් අඩුයි. ඒ හේතුව හින්දා සුපර් කම්පියුටර්ස් වල data transfer කරන්න ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ මොනවා කියලා කියනවද? ඔය සුපර් කන්ඩක්ටර්ස් කියලා කියනවා. හරිද? ඒවා ඇත්ත වෙන්න ඇති මම දන්නේ මේ කියන තියරි මම කියන්නේ. හරිද? ඒතකොට එහෙමලු. හරි? මේවල පාවිච්චි කරන්නේ. ඊට අමතරව කියනවා ඔයගොල්ලෝ චුම්බක පාඩම ඉගෙන ගත්තා නම් ඒ කියන්නේ ටෙස්ලා 10ක විතර. හරි? ටෙස්ලා 10ක විතර ප්‍රබල චුම්බක ක්ෂේත්‍ර. හරිද? ටිකක් powerful magnetic fields. හරිද? නැත්නම් ටෙස්ලා 10ක විතර ප්‍රබල චුම්බක ක්ෂේත්‍ර කියලා කියනවා ඇති කරන්න මේ සුපිරි සන්නායක පාවිච්චි කරනවා කියලා කියනවා. ඒතකොට ඒ හින්දා මේ සුපිරි සන්නායකයකට අපි නිකන් මේ සුපිරි සන්නායක වලල්ලක් අරගෙන ඒ සුපිරි සන්නායක වලල්ලට ධාරාවක් දුන්නොත් මේ ධාරාව ඉතා වැඩි ධාරාවක්. ඒ කියන්නේ අඩු විභවාන්තරයකින් ලොකු ධාරාවක් යවන්න පුළුවන්. එහෙම කරලා මේ මැද මොනවා කරන්න පුළුවන්ද? ඉතා ප්‍රබල චුම්බක ක්ෂේත්‍ර ඇති කරන්න පුළුවන් කියලා කියනවා. හරිද? ඒ වගේ මේ සුපිරි සන්නායක වල ගුණාංග තියෙනවා. හරිද? දැන් ප්‍රශ්නේ තියෙන්නේ මොනවද මේ සුපිරි සන්නායක නේ? ওই ප්‍රශ්න වල සන්නායක කිව්වොත් ඔයගොල්ලෝ දන්නවා කොපර් කියලා කියන්නේ සන්නායකයක්, සිල්වර් කියලා කියන්නේ සන්නායකයක් නේද? අයන් නැත්නම් යකඩ කියලා කියන්නේ සන්නායකයක්. ඔක දන්නවා. කන්ඩක්ටර් එකක්. හරි? නමුත් දැන් සුපිරි සන්නායක නැත්නම් සුපර් කන්ඩක්ටර්ස් කියලා කියන්නේ මොනවද? ඔව්. ඒක මෙහෙමයි. දැන් හොයාගෙන තියෙන විදිහට කියන විදිහට දැනට හොයාගෙන තියෙන්නේ දැනට කියන්නේ සෙරමික් එකක් තියෙනවා කියලා. ඒ කියන්නේ සෙරමික්. හරිද? සෙරමික් කියලා කියන්නේ මොනවද? පිඟම් මැටි. ඔය පිඟම් මැටි වර්ගයක් තියෙනවලු සෙල්සියස් අංශක 4 වගේ උෂ්ණත්වයකදී. හරිද? එයා දැන් මෙයා මේ සෙරමික් එක room temperature එක ගත්තොත් නැත්නම් කාමර උෂ්ණත්වයේදී ගත්තොත් ඉන්සියුලේටර් එකක්. ඒ කියන්නේ පරිවාරකයක්. හරිද? කාමර උෂ්ණත්වයේදී මෙයා පරිවාරකයක් විදිහට හැසිරෙන්නේ. හරි? නමුත් මොකද වෙන්නේ? මෙයා ඉතා පහළ උෂ්ණත්වවලදී කියන්නේ ටෙම්පරේචර් එක ගොඩක් අඩු කරගෙන එනකොට අර අපි කිව්වා වගේ covalent bonds වලින් නැත්නම් සහසංයෝජ බන්ධන වලින් බැඳිච්ච ඉලෙක්ට්‍රෝන යුගලයකින් ඉලෙක්ට්‍රෝන දෙකකින් ධාරාව ගෙනියන්න පටන් අර ගන්නවා. ඒ කියන්නේ ගොඩක් අඩු ටෙම්පරේචර් වලදී නැත්නම් අඩු උෂ්ණත්වවලදී. ඊ ගාන කියනවා සාමාන්‍ය සෙල්සියස් අංශක 4කදී විතර කියලා. ඒ සෙල්සියස් අංශක 4කදී විතර මෙයා ඒ තත්ත්වයටපත් වෙනවා. ඒ කියන්නේ එයා සුපර් කන්ඩක්ටර් එකක් වෙනවා. ඒ කියන්නේ සෙල්සියස් අංශක 4දී මෙයා සුපිරි සන්නායකයක් බවට පත් වෙනවා. කාමර උෂ්ණත්වයේදී පරිවාරකය. යන්නෙම නෑ ධාරාව. මෙතනදී මේ විදිහට හැසිරෙනවා කියලා කියනවා. ඒක එක්තරා සෙරමික් වර්ගයක් එහෙම හැසිරෙනවා කියලා දෙනවා. ඒක ඕක තමයි සුපිරි සන්නායක ගැන
කියන්න දෙන්නේ. එතකොට දැන් වැදගත් දේ තමයි මේ ප්‍රස්ථාර. හරිද? මේවා ටිකක් ඔය විභාගෙදී සමහර තැන්වලදී පොඩි හොල්මන් කරලා තියෙනවා. හරිද? දැන් ඔයාලට මෙහෙම ගන්න පුළුවන් නෙමෙයි. මෙහෙම අඳින්න පුළුවන්. මේ තියෙන්නේ R නැත්නම් රෙසිස්ටන්ස් එක. හරිද? මෙතන තියෙන්නේ රෙසිස්ටන්ස් එක. හරි? මේක ඇවිල්ලා θ නැත්නම් ටෙම්පරේචර් එක. හරිද? අපි එහෙම ප්‍රස්ථාර තුනක් අඳිමු. මේක I රෙසිස්ටන්ස් එක, මේක θ, මේක ආපහු රෙසිස්ටන්ස් and θ. හරි? ඔය විදිහේ ප්‍රස්ථාර තුනක් අපිට අඳින්න පුළුවන්. මේක අපි අඳින්නේ කන්ඩක්ටර්ස් වලට. හරිද? මේක අපිට අඳින්න පුළුවන් කන්ඩක්ටර්ස් වලට. මේක semiconductors. මේක superconductors. නැත්තම් සිංහලෙන් කිව්වොත් මේක සන්නායක. හරිද? මේක සන්නායක, මේක අර්ධ සන්නායක, මේක සුපිරි සන්නායක. හරිද? කොහොමද මේවයි උෂ්ණත්වයත් එක්ක වෙනස් වෙන්නේ? මේක ඔයාලා දන්නවනේ. ලෝහවල දන්නවා ස්වභාවය. සාමාන්‍ය ලොකු උෂ්ණත්වවලදී මම කෝ ඉතා විදිහට වැඩි වෙනකොට ඒක යම්කේ සෙල්සියස් බිඳුවේදී යම් ප්‍රතිරෝධයක් තියෙනවා. උෂ්ණත්වය වැඩි වෙනකොට මොකද වෙන්නේ? ඒක ප්‍රතිරෝධය එන්න වැඩි වෙනවා. ඒක අර සම්බන්ධව පහළ අවස්ථාවලදී අනුලෝම සම මේ කියන්නේ මේ ප්‍රස්ථාරක මෙහෙම එක ඉතා කුඩා කොටසක් උෂ්ණත්ව විචලනය ඉතා කුඩා ප්‍රමාණයකට කුඩා කොටසක් ගත්තොත් ඒක කෙලින් ඉරනවා. අර ඒ ප්‍රදේශයට විතරයි අර T සමානයි R not කතාව y සමානයි mx ධන c වෙන්නේ. හරිද? මම ඔයාලට කිව්වේ අර ඉතා අධික උෂ්ණත්වවලදී ඒ ඉරෙන් අපදමනය වෙනවා අධිකව වැඩි වෙනවා. ඒ හින්දා ওই විදිහට ප්‍රතිරෝධය වැඩි වෙනවා. semiconductors අර්ධ සම්මායක වල මොකද වෙන්නේ? ඉලෙක්ට්‍රොනික්ස් පාඩමේදී ඉගෙන ගනි අර්ධ සම්මායක වල බිඳුවේදී යම් ප්‍රතිරෝධයක් තියෙනවා. නමුත් උෂ්ණත්වය වැඩි වෙගෙන යනකොට ඒ ප්‍රතිරෝධය අඩු වෙන පැත්තට තමයි යන්නේ. අර්ධ සම්මායක වල ප්‍රතිරෝධය ওই විදිහට අඩු වෙලා යනවා. සුපිරි සම්මායක වල මොකද වෙන්නේ? සුපිරි සම්මායක ගොඩක් ඒවා සෙල්සියස් අංශක බිඳුවේ ඉඳලා අපි අර කතා වෙච්ච 4 වගේ උෂ්ණත්වයකට යනකම් විදුලිය සම්මායනය කරන්නෙම නෑ. එයා පරිවාරකයක්. හැබැයි මොකද වෙන්නේ? මේ ගාන පැන්න ගමන් හරිද? මේ ගාන පැන්න ගමන් එක පාරට මොකද වෙන්නේ? මෙහෙම හිටපු කෙනා එක පාරට යාගේ ප්‍රතිරෝධය මොනවා වෙන්න පටන් අර ගන්නවා. ඒ කියන්නේ මෙහෙමනේ. මේක මම අනිත් පැත්තට කිව්වනම් ලේසි. ඒ කියන්නේ කාම උෂ්ණත්වය වගේ උෂ්ණත්වවලදී ඒ කියන්නේ අපි හිතමු 32 වගේ ඒවලදී මෙයාලගේ ප්‍රතිරෝධය වැඩි ප්‍රතිරෝධයක් තමයි තියෙන්නේ. ඒ ප්‍රතිරෝධය උෂ්ණත්වයත් එක්ක එන්න අඩු වෙගෙන ඇවිල්ලා සෙල්සියස් අංශක 4 වගේ එනකොට මොකද වෙන්නේ? ප්‍රතිරෝධය බහිනවා බිඳුවට. එතනින් එහාට මොකද වෙන්නේ? මෙන්න යා ඔයාගේ ප්‍රතිරෝධය බිඳුව. එයාගේ වැඩි ප්‍රතිරෝධය තියෙන්නේ කාම උෂ්ණත්වය වගේ එකක. හරිද? කාම උෂ්ණත්වය තමයි මෙයාගේ ප්‍රතිරෝධය වැඩි. හැබැයි සෙල්සියස් අංශක 4 වගේ උෂ්ණත්වයකට එද්දී එයාගේ ප්‍රතිරෝධය බිඳුවටම බහිනවා. ඒතර මේ ප්‍රස්ථාර මේ විදිහට එන්නේ. ඒ කියන්නේ මේකේ බිඳුවේදී යම් ගානක් තියෙනවා ප්‍රතිරෝධයක් තියෙනවා. මේ බිඳුවේදී යම් ප්‍රතිරෝධයක් තියෙනවා. මෙයාගේ බිඳුවට උෂ්ණත්වය බිඳුවට එනකොට ප්‍රතිරෝධයක් ඇත්තම නෑ බිඳුව. හරිද? ඒක බහින්නේ සෙල්සියස් අංශක 4 වගේ උෂ්ණත්වයකදී. හරිද? 4 වගේ උෂ්ණත්වයකදී. හරි? පිට ඒක නේද කියන්න තියෙන්නේ. ඔව්. හරි. එතකොට සාමාන්‍යයෙන් මෙන්න මේ උෂ්ණත්වය කියන්නේ මෙන්න මෙහෙම මේක මේ සුපිරි සන්නායකයක් සෙල්සියස් අංශ කියන්නේ අපි කතාව කළා වගේ ප්‍රතිරෝධය බිඳුවක් බවට පරිවර්තනය වෙන උෂ්ණත්වයට අපි කියනවා සංක්‍රමණ උෂ්ණත්වය කියලා. මොකක් කියලාද කියන්නේ? සංක්‍රමණ උෂ්ණත්වය කියනවා. හරිද? නැත්නම් ඉංග්‍රීසියෙන් කියනවා transition temperature කියලා කියනවා. සංක්‍රමණ උෂ්ණත්වය සිංහලෙන් නම් නැත්නම් transition temperature එක. මේ transition temperature එකේදී මොකද වෙන්නේ? transition temperature එකේදී මෙයා මොකද වෙන්නේ? උෂ්ණත්වය transition temperature එකේදී මොකද වෙන්නේ? යාගේ ප්‍රතිරෝධය බිඳුවටම අඩු වෙනවා. එතනින් පස්සේ යාගේ ප්‍රතිරෝධය මේක මට පොට්ටක් වැරදුනා. මේක සෙල්සියස් නෙමෙයි කෙල්වින් නේ. sorry මේක කෙල්වින්. හරි කෙල්වින් අතර ඉතා පහළ උෂ්ණත්වයක් බිඳුවකුත් නේ. මම සෙල්සියස් කියලා දිගටම කියන්නේ නැත්තේ නේ. ඒක පොඩ්ඩක් වැරදුනා. හරිද? ඒක කෙල්වින් 4 වගේ පහළ උෂ්ණත්වයක් කෙල්වින් නේ. සෙල්සියස් නෙමෙයි. කෙල්වින් 4 වගේ පහළ උෂ්ණත්වයකදී මොකද වෙන්නේ? මේක ඉතා අඩු වගේකට පත් වෙනවා ප්‍රතිරෝධය. ඒ උෂ්ණත්වයට අපි කිව්වේ transition temperature නැත්නම් සංක්‍රමණ උෂ්ණත්වය කියලා. එතනදී අඩු වෙනවා. මේ සුපිරි සන්නායක වලින් ලොකු ප්‍රශ්න අහලා නැහැ. ඒනවල පොඩි නිකන් අර MCQ එක වගේ එක මොකද වෙන්නේ? පොඩ්ඩක් නිකන් මොල්මන් කරන්න ඉඩ තියෙනවා. එහෙනම් ඒක තියරි එක චුට්ටක් දැනගෙන ඉන්න. අර ඒකේ වැදගත් වෙන්නේ මේවා ඉලෙක්ට්‍රෝන යුග්ම වලින් තමයි යන්නේ. සෙරමික් වර්ගයක් කෙල්වින් 4 වගේ වෙනකොට සුපිරි සන්නායකයක් බවට පත් වෙනවා. එතකොට ධාරාව හොඳට ගලාගෙන යනවා. ප්‍රතිරෝධ බිඳුවට අඩු වෙනවා. මේ ප්‍රස්ථාරේ හරිද? ඒව දැනගන්න ඕනේ.
ප්‍රස්ථාර සුපිරි සන්නායකවල භාවිතාවන් අවස්ථාවල් දෙකක් විතර මම කිව්වා වගේ අධික චුම්බක ක්ෂේත්‍ර හදාගන්න ඊට පස්සේ සුපිරි පරිගණකවල ඒ වගේ තැන්වල පාවිච්චි වෙනවා හරිද ඒ වගේ දේවල් දැනගත්තා නම් ඇති හරි එතකොට ඔය ටික තමයි අපිට මොනවද උෂ්ණත්වය සහ ප්‍රතිරෝධය අතර සම්බන්ධය සහ ඔය ටික ගැන කියන්න තියෙන්නේ හරි නේද right එතකොට ඒක හරි සුපර් කන්ඩක්ටර්ස් ඔය ටික හරි ඊට පස්සේ අපිට තියෙන්නේ අපි හැමෝම දන්න මොකක් ගැන කියන්නද ඕම් නියමය ගැන චුට්ටක් කියන්න ඕකත් ලොකු දේවල් නෑ හරිද ලොකු දේවල් නෑ කියලා කියන්නේ මේකේ භාවිතාව ඔයගොල්ලෝ දන්න හින්දා එච්චර අමාරු නෑ කියන්න හරිද ඕම් නියමය නැත්නම් අපි කියනවා ඕම්ස් ලෝ කියලා හරිද මොකද්ද මේකෙන් කියන්නේ නේද උෂ්ණත්වය ඇතුළු අනිකුත් භෞතික සාධක නියතව පවතින විටදී සන්නායකයක් දෙස දෙපස විභවාන්තරය මොකකටද අනුලෝම සමානුපාතික වෙන්නේ සන්නායකයක් දෙපස විභවාන්තරය එතුලින් ගන්න ධාරාවට අනුලෝම සමානුපාතික වෙයි කියලා තමයි කියන්නේ මොකද්ද කියන්නේ අපි නේද එහෙනම් සන්නායකයක් තියෙනවා නම් if we consider මොකද්ද conductor at constant temperature and නේද constant temperature මොකද වෙන්නේ if we apply V voltage මොකද වෙන්නේ this V voltage is directly proportionate to the current මොකද තමයි කියන්නේ හරිද මේකේ මේ temperature එකයි අනෙක් තියෙන ඔක්කොම භෞතික සාධක නියතව වෙලා තියෙනකොට මේ conductor එකට නැත්නම් සන්නායකයට අපි V කියලා කියන voltage එක දුන්නා මේ V voltage එක I කියලා කියන කරන්ට් එකට අනුලෝම සමානුපාතික වෙනවා I කියලා කියන ධාරාවට අනුලෝම සමානුපාතික වෙනවා කියලා කියන එක තමයි කියන්නේ. මෙතනින් අපිට ගන්න පුළුවන් මොකද්ද? V සමානයි IR කියලා කියන සමීකරණය. හැමෝම දන්න කතාව. ඕකේ මම ලොකුවට කියන්නේ නැහැ මේක දන්න නිසා. හැබැයි පුතුන් මෙහෙමයි. හොඳට මතක තියාගන්න මේ ලෝකේ තියෙන සියලුම සන්නායක වලට ඕම් නියමය දාන්න පුළුවන්ද? එහෙම දාන්න බෑ. හරිද? සන්නායක හැම එකකටම ඕම් නියමය වළංගු වෙනවා කියලා කතාවක් නැහැ. ඒ කියන්නේ ධාරාව ගලන ඕනම තැනකට ඕම් නියමය වළංගු කතාවක් නැහැ. මොනවටද ඕම් නියමය වළංගු නැත්තේ? වළංගු නැති ඕන තරම් තියෙනවා. මොනවද වළංගු නැති ඒවා? ඔය අර්ධ සන්නායක වලට වළංගුද? දැන් ධාරාව ගියා කියලා අර්ධ සන්නායක වලට ඕම් නියමය වළංගුද? අර්ධ සන්නායක වලට වළංගු නැහැ. ඒක තේරෙයි ඉලෙක්ට්‍රොනික්ස් ඉගෙන ගනිද්දී. හරිද? ඊට අමතරව ඕගොල්ලෝ ගන්න බැටරි තියෙන්නේ. නැත්තම් අපි කියන්නේ කෝෂ කියන්නේ සෙල්ස් කියලා කියන්නේ නැත්නම් බැටරි කියලා කියන්නේ බැටරි වලට මොකක්ද වළංගු නැද්ද? ඕම් නියමය වළංගු වෙන්නේ නැහැ. ඊට අමතරව ඔයාලා ඔය ඉස්සරට අහලා තියෙනවා ඉතින් නියොන් බල්බ්ස් කියලා බල්බ් එහෙම තියෙනවා නේ. නියොන් බල්බ්ස් ඒවට වළංගු වෙන්නේ නැහැ ඕම් නියමය. එතනින් ගියාම අපි ඔය ගෙදර පාවිච්චි කරන අර ටන්ස්ටන් ෆිලමන්ට් එක තියෙන බල්බ් එක නේද? නැත්නම් ටන්ස්ටන් සූත්‍රිකා බල්බ් එක කියලා කියන්නේ. මේ සූත්‍රිකා බල්බ් මේවා ඕම් නියම පිළිපදිනවද? අපුයි නෑ. ඕම් නියම පිළිපදින්නේ නැහැ. ඒතර ඕම් නියම පිළිපදින්න තියෙන ගොඩාක් තියෙනවා. හරිද ඕම් නියම පිළිපදින්න තියෙනවා පිළිපදින ඒවා තියෙනවා සහ සමහර දේවල් අපි උෂ්ණත්වයේ නියතයි මේක රත් වෙන්නේ නැහැ කියලා එක විදියට උපකල්පනය කරලා ඕම් නියම මොකද කරන්නේ කොහොම හරි උගසට රින්ගෝ ගන්නවා උපකල්පන ගොඩක් මැද්දේ ඒ නිසා ඕම් නියමයේ පිළිපදින සන්නායක වලට කියනවා ඕමික සන්නායක කියලා මොනවා කියලාද කියන්නේ ඕමික සන්නායක කියලා කියනවා හරිද ඕම් නියමයේ පිළිපදිනීමට ඕමික සන්නායක කියලා කියනවා අනිත් ඒවාට ඕමික නොවන සන්නායක කියලා කියනවා. හරිද? ඕමික සන්නායක සහ ඕමික නොවන සන්නායක. ඒතර ඕක තමයි ඕම් නියමය ගැන දැනගත යුතු දේ. අර මෙතන නිකන් අපි මේ වගේ ඒවා විභාගෙදී සමහරවිට අහලා තියෙනවා. දැන් ඔයාලා ඉගෙන ගනි දැන් අපි මෙහෙම ඕමික සන්නායකයක් නම් ඕමික නම් සන්නායක කියන ඕම් නියමය පිළිපදින එකක් නම් සන්නායකය මොකද වෙන්න ඕනේ? මේක y සමානයි mx විදිහේ ප්‍රස්ථාරයක් වෙන්න බෑ. v වැඩි වෙනකොට i වැඩි වෙන්න ඕනේ නේ. ඇයි? v සමානයි ir මෙයා නියත නම් v අනුලෝමයි i නේ. y සමානයි mx විදිහට වැඩි වෙන්න ඕනේ. හැබැයි ඔයාලා දන්නවා දැන් අපි මෙහෙම හිතමු දැන් මේ වගේ ප්‍රස්ථාරයක v බෙදීම i කියලා කියන්නේ මොකද්ද? ප්‍රතිරෝධය. හරිද? ඇයි? අපි මේක බෙදලා ගත්තාම අනුක්‍රමණය කියලා කියන්නේ ප්‍රතිරෝධය. එතකොට දැන් මේ අපි හිතමු ටන්ස්ටන් සූත්‍රිකා බල්බ් එකේ මේ ප්‍රස්ථාරය අපි හන්ද කියලා. අපි ගාව තියෙන අර ගෙදර තියෙන බල්බ් එක ඔන්නෝම තියෙන බල්බ් එක තියෙන. මේ බල්බ් එකේ අපි ඇන්දොත් හරිද? මේ බල්බ් එකේ අපි මේ සූත්‍රිකා බල්බ් එකේ අපි ඇන්දොත් එහෙම මේ ප්‍රස්ථාරේ මොකද වෙන්නේ? මේ සූත්‍රිකාව මොකද වෙන්නේ? එන්න රත් වෙනවනේ. රත් වෙනකොට අපි ඉගෙන ගත්ත මොකද්ද වැඩි වෙන්නේ? ප්‍රතිරෝධය වැඩි වෙනවා. මොකෙන්ද? අර ඉගෙන ගත්තේ r θ සමානයි r නෝර් පාරක් එක දාන alpha θ කියලා θ වැඩි වෙද්දී r θ වැඩි වෙනවා. ඒ නිසා මේකේ ප්‍රතිරෝධය එන්න වැඩි වෙනවා. ප්‍රතිරෝධය වැඩි වෙනවා කියලා කියන්නේ මේ ප්‍රස්ථාරේ අනුක්‍රමණය එන්න වැඩි වෙනවා නේ.
අනුක්‍රමණයෙන් එන්න මොකද වෙන්නේ? වැඩි වෙනවා. හරිද? ඒ කියන්නේ ඔන්න ඔය වගේ ප්‍රස්තාරයක් තමයි. සමහර ලාවට විභාගෙදී අහලා දෙනවා මොකද්ද? මේ v 1ට i 1 අඳින්න කියලා නේ. එහෙමත් අහලා තියෙන වෙලාවල් තියෙනවා. හරිද? නෑ සෝරි 1ට i 1 නෙමෙයි i v 1 මට අපේ. මේ මෙතනට i දාලා මෙතනට v දාලා. හරිද? එහෙමත් අදින්න කියලා කියලාද? එතකොට මොකද්ද? v සමානයි ir නේද? ඒතර i බෙදීම v කියලා කියන්නේ මොකද්ද? 1ට r නේ. හරි? i බෙදීම v කියලා කියන්නේ අනුක්‍රමණය කියලා කියන්නේ 1ට r මේ ප්‍රස්තාරය. එතකොට ඒකේ ප්‍රස්තාරය නැවෙන්න ඕනේ මේ පැත්තට නේ. මේ ප්‍රතිරෝධය. 1ට r ප්‍රතිරෝධය වැඩි වෙනවා කියලා කියන්නේ 1ට r නැත්නම් අනුක්‍රමණයගේ අඩු වෙනවා කියලා කියන්නේ. ඒක මේ විදිහේ ප්‍රස්තාරය. IV ප්‍රස්තාරය සහ VI ප්‍රස්තාරය මේ ට්‍රාන්ස්ෆර් සූත්‍රිකා බල්බ් එකේ. ওই විදිහට වෙනස් වෙනවා කියලා කියන එක දැනගෙන ඉන්න ඕනේ. හරිද? දැන් අපි අර කතා කරපු කෝෂවල එහෙම ඒවයේ ඔය ලෙඩ් සල්ෆියුරික් කෝෂය එහෙම දීලා තියෙනවා VI ප්‍රස්තාරය මෙන්න මේ විදිහ එකක් විදිහට. හරිද? මේ පාඩම් කරගන්න ඕනේ නැහැ. මොකද මම මේ වෙනස් වෙනවා කියලා කියන එක විතරක් පෙන්වන්න කියන්නේ. මේ IV ප්‍රස්තාරයේ ඔය මොකද්ද ලෙඩ් සල්ෆියුරික් කෝෂය. ලෙඩ් සල්ෆියුරික් කියලා කියන බැටරියේ මේ IV ප්‍රස්තාරය ඔන්න ඔය වගේ එකක්. හරි? ඔන්න ඔහොම එකක්. හරි? මේක මතක තියාගන්න ඕන කියලා ගන්න නැහැ. මේ අර ඕම් නියමයෙන් වෙනස් වෙනවා කියලා කියන එක පෙන්වන්න මේ කියන්නේ. මොකද මේ IV අර තනීරක් නෙමෙයි මේ එක එක හැඩවලට ගින් තියෙන්නේ. ඊට පස්සේ ඔයාලා දැකලා නැහැ තාම. ඒක ඉගෙන ගනිවි. V සහ I අතර ප්‍රස්තාරයක් තියෙනවා. මොකේද? ඩයෝඩ් එකකින්. ඒ කියන්නේ අර්ධ සන්නායක වලින් හැදලා තියෙන්නේ. ඩයෝඩ් වල ප්‍රස්තාරය ඔයගොල්ලෝ ඉගෙන ගන්නේ ඔන්න ඔහොම එකක්. මෙතනගේ 0.7. ඒ කියන්නේ 0.7 වෝල්ට්. හරිද? ඒ ඩයෝඩ් වල ප්‍රස්තාරය ඔන්න ඔය වගේ එකක්. ඉතින් මේක V සමානයි IR පිළිපදිනවද? නෑ. අර මම එක වෙනස් වෙනවා කියලා කෙනෙක් පෙන්නන්න මේ කිව්වේ. ඒතර ඒ වගේ එක මේ ප්‍රස්තාර වෙනස් වෙනවා. හරියටම ඕම් නියම පිළිපදින එකක් වෙන්න නම් මොකද වෙන්න ඕනේ? මේ VI ප්‍රස්තාරය මොකක් වෙන්න ඕනද? කෙලින් IV ගත්තත් එහෙමයි. කෙලින් ප්‍රස්තාරයක් IV ගත්තත් කෙලින් ප්‍රස්තාරයක් වෙන්න ඕනේ. y සමානයි mx විදිහේ ප්‍රස්තාරයක් වෙන්න ඕනේ. මේක නම් කෙලින් නැද්ද? හරිද? ඒ විදිහ වෙන්න ඕනේ. ඒතර ඕකට තමයි අපි ඕම් නියම පිළිපදින ඕමික සන්නායක කියලා කියන්නේ. ඒ වල කතාව ඔය ටික තමයි අපි දැනගන්න ඕනේ. හරිද? right. ඊට පස්සේ අපිට තියෙන්නේ සන්නායකයක ක්ෂමතාවය. හරි අන්තිම කොටස අපි අද වීඩියෝ එකේ කතා කරන සන්නායකයක ක්ෂමතාවය. මේ හරි ලේසි කැලේ ටිකක් මම ඒක ඉක්මනට කියාගෙන ගියේ. මේකට කියනවා අපි power of a conductor කියලා. power of a conductor. හරිද? conductor එකක power එක. හරිද? right. දැන් මෙහෙමනේ. අපි හිතන්නකෝ අපි ගාව තියෙනවා සන්නායකයක්. හරි? මේ විදිහේ සන්නායකයක් තියෙනවා. ඔයා මේ සන්නායකයට විභවාන්තරයක් සපයනවා. බැටරි එකේ විභවාන්තරයක් සපයනවා. එහෙම සපයද්දී ඔයා දන්නවා මේක තුලින් අපි ගාව තියෙන ආරෝපණ හරිද? මෙහෙම තියෙන ආරෝපණ නැත්නම් මෙහෙම තියෙන ඉලෙක්ට්‍රෝන මේ ප්‍රදේශයට ගමන් කරන්න පටන් ගන්නවා. ඔහෙට ගමන් කරන්න පටන් ගන්නවා. එහෙම ගමන් කරන්න පටන් අරගනිද්දී ඇත්තටම මේ ඉලෙක්ට්‍රෝනෙට ශක්ති ප්‍රභව දෙකක් තියෙනව නේද? එකක් තමයි ඉලෙක්ට්‍රෝනයට විද්‍යුත් විභව ශක්තිය කියලා එකක් හම්බ වෙනවා නේ. ඉලෙක්ට්‍රෝනයට මොකක්ද හම්බ වෙන්නේ? විද්‍යුත් විභව ශක්තිය කියලා එකක් හම්බ වෙනවා. හේතුව ඇයි? ඔයා මේ දෙපැත්තට V කියලා විභවාන්තරයක් සපයලා ඔයාලා ශේෂ්ත්‍රවල ඉගෙන ගන්නකොට කතා වෙන්නේ නැති V කියලා විභවාන්තරයක Q කියලා ආරෝපණයක් තිබුණොත් විභව ශක්තිය VQ කියලා. හරිද? ඒතර ඒක විද්‍යුත් ශේෂ්ත්‍රවලදී කතා කරා. විද්‍යුත් විභව ශක්තියක් හම්බ වෙනවා. ඒක අපිට W potential නැත්නම් මේකට කියනවා electric potential energy කියලා. ඉංග්‍රීසි මීඩියම් අයට electric potential energy කියලා. හරිද? ඒක මම WP කියලා දාන්නම්. මේ WP වලගේ VQ ඇත්තටම. හරි? ඊට අමතරව දැන් ශේෂ්ඨවලදී කතා කරන්නේ අපි තනියෙන් ඉන්න ආරෝපණයක් නේ ස්ටැටික් charge එක ගැන කතා කරන්නේ. එක තැනක ඉන්න charge එකක් ගැන කතා කරන්නේ. එතකොට දැන් එතනදී මේක විතරයි හින්දා අපි කතා කරන්නේ. හැබැයි මෙතනදී එහෙම නෑනේ. මේ ආරෝපණය චලනය වෙනවනේ. චලනය වෙනකොට යාට මොකක් තියෙනවද? චාලක ශක්තියකුත් තියෙනවා. එහෙනම් යාට මොකක් හම්බ වෙනවද? චාලක ශක්තිය කියන එකකුත් තියෙනවා. හරිද? චාලක ශක්තිය කියන එකක් තියෙනවා. ඒක අපිට W මේක ඇවිල්ලා kinetic energy. හරිද? මෙයාට මොකක් තියෙනවද? kinetic energy එකකුත් තියෙනවා. ඒ WK යගේ අපිට ඉලෙක්ට්‍රෝනයේ නේද? ස්කන්ධයයි ප්‍රවේගයයි සැලකුවාම මේ වර්ගය කියලා ගන්න පුළුවන්. භාගයෙන් මේ වර්ගය කියලා. කොහොම නමුත් අපි මේ කියන්න උත්සාහ කරන්නේ දැන් ඔයාලා කතා කරන්නේ නැතිනේ දැන් ඉලෙක්ට්‍රෝනය කියලා කියන එකේ නියත ධාරාවක් ගලාගෙන යද්දී. හරිද? අපි කලින් ඉගෙන ගත්තා. නියත ධාරාවක් ගලාගෙන යද්දී මේ ඉලෙක්ට්‍රෝන වල ප්‍රවේගය හරිද? ඇත්තටම විස්ථාපනයට අදාළ හානි වීම අරම ඔක්කොම ටික ගත්තාම ප්‍රාවිත ප්‍රවේගයනේ. නේද? අපි කියන්නේ
මොකක්ද ඒකට කියන්නේ මේකට බලපාන. ඒතරම ධාරාවට බලපාන ප්‍රවේගය ප්ලාවිත ප්‍රවේගය. මේ ප්ලාවිත ප්‍රවේගයෙන් ඉලෙක්ට්‍රෝන ගමන් කරනවා සහ අපි නියත ධාරාවක් නම් මේක මේන්ටේන් කරන්නේ. අපි පවත්වගෙන යන්නේ. ඇත්තටම මේ චාලක ශක්තිය කියලා කියන එක මොකද වෙන්නේ? චාලක ශක්තිය කියලා කියන එක නියතයි නේ. ඒ කියන්නේ මෙයාගේ කයිනටික් එනර්ජි එක කොන්ස්ටන්ට්. ඇත්තට මේක නියතයි. ඒක වෙනස් වෙන්නේ නැහැ. එතකොට දැන් මේ ගැටීම් වැදීම් ඒව නිසා ඇත්තටම හානි වෙන්නේ මෙන්න මේ විභව ශක්තිය. හරිද? ගැටීම් වැදීම් හින්දා ඇත්තටම මෙයාගේ හානි වෙලා තියෙන විභව ශක්තිය. හේතුව නිකන් හිතන්න දැන් චාලක ශක්තිය. මෙයාගේ ගැටීම නිසා ප්‍රවේග වෙනස් වුණාට මොකක් වුණා මේ පැත්තෙන් මෙයා වෝල්ටේජ් එක නැත්නම් විභවාන්තරයක් සැපයගෙන ඉන්න නිසා ඉලෙක්ට්‍රෝනයේ ප්‍රවේගය මේ සම්පූර්ණ පද්ධතිය පුරාවට නියතව පවතින. මේක වෙනස් වෙන්නේ නැහැ. අපි නියත ධාරාවක් නම් තියන් ඉන්නේ. ඒ නියත ධාරාව අනුව එයාට යම්කිසි ප්‍රවේගයක් තියෙනවා. ඒක වෙනස් වෙන්නේ නැහැ. ඒක චාලක ශක්තිය මොනවා වෙන්නේ නැද්ද? හානි වෙන්නේ නැහැ මේ පද්ධතියේ. ඉලෙක්ට්‍රෝන වල. හොඳේ? චාලක ශක්තිය හානි වෙන්නේ නැහැ. ඇත්තම ওই ගැටීම් නැත්නම් වැදීම් මේ වගේ දේවල් නිසා අඩු වෙන්නේ විද්‍යුත් විභව ශක්තිය. හරිද? ඒ ඉලෙක්ට්‍රෝනයට ලැබිලා තියෙන විභව ශක්තිය හානි වෙනවා. හානි වෙන්නේ මොනවා විදියටද? මේක හානි වෙලා තමයි මොනවා උත්පාදනය වෙන්නේද? මොනවා උත්පාදනය වෙන්නේද? තාපය කියලා කියන එක උත්පාදනය වෙන්නේ. ඒකයි ප්‍රතිරෝධ රත් වෙන්නේ. හරිද? මේක හානි වෙලා තමයි ඒක උත්පාදනය වෙන්නේ. තාපයේ විදියට උත්පාදනය වෙන්නේ ඒක. එතකොට අපිට මෙන්න මෙහෙම කතාවක් ගන්න පුළුවන් නේ. හරිද? මෙන්න මෙහෙම කතාවක් ගන්න පුළුවන් නේ. අපිට මොකද්ද ගන්න පුළුවන් දෙයක්? අපිට කියන්න පුළුවන් හානි වෙන ශක්තිය නේද? හානි වෙන ශක්තිය කියලා කියන එක සමානයි VQ. හරිද? නැත්නම් E සමානයි හානි වෙන ශක්තිය කියලා කියන එක E සමානයි VQ කියලා ගන්න පුළුවන්. මෙතන E සමානයි VQ කියලා ගත්තට අපි දන්නවනේ Q සමානයි IT කියලානේ. මේ ආරෝපණයට අපිට IT කියලා දාන්න පුළුවන්. අපි මුලින්ම ඉගෙන ගත්ත සමීකරණය. එහෙනම් ධාරාව කියලා කියන්නේ Q බෙදීම T. අපි Q ට ආදේශ කරගමු. Q කියලා කියන්නේ IT නේ. එහෙනම් මොකද කියන්නේ? මම මේ E ට ආදේශ කරනවා VIT කියලා. දැන් E කියලා කියන්නේ ශක්තිය. මට මේක ක්ෂමතාවයෙන් අපි හොයන්නේ පවර් එකනේ හොයන්නේ. ක්ෂමතාවය හොයන්න මම මොකද කරන්නේ? මේ පදේ දෙපැත්තම කාලයෙන් බෙදනවා නේ. ශක්තිය කාලයෙන් බෙදුනම ක්ෂමතාවය කියලා කියන්නේ මේක T ගෙන් බෙදනවා. මේ දෙක කැපිලා ගියාම මේ දෙකේ වෙනස මට P නැත්නම් ක්ෂමතාවය කියලා ගන්න පුළුවන්. මොකක් ලැබෙනවද? P සමානයි VI කියලා කියන සම්බන්ධතාවය එනවා. හරිද? P සමානයි VI කියලා කියන සම්බන්ධතාවය එනවා. ඒතර එහෙනම් සන්නායකයක ක්ෂමතාවය කියලා කියන්නේ මේ දෙපැත්තේ තියෙන විභවාන්තරය වරක් ඒ තුලින් ගලන ධාරාව. හරිද? මොනවා හරි එහෙම සන්නායකයක් තියෙනවා නම් ඒ සන්නායකයේ ධාරාව දෙපැත්තට තියෙනවා වෝල්ටේජ් එකක් V වැඩි කිරීම I තමයි මොකක් කියන්නේ? ඒ සන්නායකයේ ක්ෂමතාවය කියලා කියන්නේ. හොඳට මතක තියාගන්න මේක ඕනම විදුලි උපකරණයකට දාන්න පුළුවන්. ඒ කියන්නේ ඩයෝඩ් එකටත් දාන්න පුළුවන්, බැටරි එකටත් දාන්න පුළුවන්. හරිද? ඒ අරින්න කොපර් කම්බියකටත් දාන්න පුළුවන්. ඕනම අපි ගාව තියෙන ෆෑන් එකක් ගත්තත් මොන උපකරණ විදුලි උපකරණ ගත්තත් මේ P සමානයි VI කියලා කියන සම්බන්ධය මේකට වළංගුයි. ඕන එකට දාන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. දැන් අපි මෙහෙම වැඩක් කරනවා. P සමානයි VI කියලා කියන සමීකරණය අපි දන්නවානේ V සමානයි IR කියලා. ඒ කියන්නේ ඕම් නියමයෙන්. එහෙනම් අපි මෙතන මොනවද කරන්න පුළුවන්ද? P සමානයි මේ V වෙනුවට IR දාලා මෙතන V වෙනුවට IR කියලා කියන එක ආදේශ කරලා IR වැඩි කිරීම I නේ මේ V නේ. ඒකින්ද IR වැඩි කිරීම I කියලා දාගත්තා. එහෙනම් P සමානයි I වර්ගය R කියලා තව ව්‍යුත්පන්න සමීකරණයක් ගන්න. ඊට අමතරව මේ I ට V බෙදීම R කියලා ආදේශ කරලා ඕනනම් මොකක් ගන්න පුළුවන්ද? P සමානයි V වර්ගයේ බෙදීම R කියලා ගන්නත් පුළුවන්. එයි මේ I කියලා කියන්නේ I සමානයිනේ V බෙදීම R ට. මෙතන අපි ගත්තේ V සමානයි IR. හරි? I කියලා කියන්නේ V බෙදීම R ඒක මෙතනට ආදේශ කරාම V වර්ගයේ යට R. එහෙම තව මොනවා ගන්නවද? සමීකරණ දෙකක් ගන්නත් පුළුවන්. හරිද? එතකොට නියත විභවාන්තරයේදී I වර්ගය R, නියත ධාරාවේදී V වර්ගය යට R. හරිද? ධාරාව නියත නම් V වර්ගය යට R, විභවාන්තරය නියත නම් I වර්ගය R. ඔන්නෝම සමීකරණ පාවිච්චි කරන්න පුළුවන්. දැන් P සමානයි VI කියලා කියන සමීකරණේ ඕනම සන්නායකයකට බලන්න. සන්නායකයකට සහ ඕනම බැටරියකට ඕනම විදුලි උපකරණයකට බලන්න. මේවත් වළංගුද? ඒ වළංගු වෙන්නේ නැහැ. හේතුව ඇයි? මේ සමීකරණ අපි ගන්නෙ මෙයාට V සමානයි IR ආදේශ කරලා නේ. මේකට V සමානයි IR ආදේශ කරලා ගන්න. එහෙනම් V සමානයි IR පිළිපදිනේවට විතරයි මේ දෙක දාන්න පුළුවන්. තේරුණාද කියනවා? V සමානයි IR පිළිපදින සන්නායකයක ක්ෂමතාවය හොයාගන්න ඕනොත් විතරයි මේ දෙක දාන්න හැකියාව තියෙන්නේ. මේක ඕන එකකට දාන්න පුළුවන්. හරිද? මේ දෙක එහෙම දාන්න බෑ.
ටංස්ටන් සූත්‍රිකා බල්බ් එක කියලා කියන එකේ යම්කිසි අවස්ථාවකට දාන්න බෑ ප්‍රතිරෝධ වෙනස් වෙනවනේ. මේකේ අවස්ථා දෙකක් කම්පෙයාර් කරන්න මේව දාන්න බෑ. ප්‍රතිරෝධ දෙක අවස්ථා දෙකකින්. පැහැදිලිද? අර ඒක පිළිපදින්න නැති තැන් වලට මේ දෙක දාන්න බෑ. V සමාන IR පිළිපදිනවා නම් මේ දෙක දාන්න පුළුවන්. පැහැදිලිද? සහ දැන් ධාරාවයි යන ධාරාව හරහා තාපයේ විදිහට විතරයි නම් ශක්තිය හානි වෙන්නේ. තාපයම විතරයි. ඒතකොට ඒ වගේ තැන් වලට මේක දාන්න පුළුවන්. මේක ඕන මේකට දාන්න. හරි අපි ඒක කතා කරමු කොහොමද වෙන්නේ කියලා. හරිද? ඒක තමයි මේක තියෙන සරල කතන්දරේ P සමාන VI වල ක්ෂමතාවය හොයා ගන්න පුළුවන්. ඒකට V සමාන IR ආදී කියලා අපි මේ දෙක ගන්නවා. හැබැයි මේ දෙකත් මොකද වෙන්නේ? මේ දෙක දාන්න පුළුවන් වෙන්නේ ඕම් නියම පිළිපදිනවා නම් කියන ඕමික සන්නායක වලට විතරයි. හරි? රයිට්. ඔය ටික තමයි අපිට අද පාඩමේ කතා කරන්න තියෙන්නේ. අපිට ඊළඟට කතා කරන්න තියෙන්නේ විද්‍යුත් කෝෂ සහ විද්‍යුත් ගාමක බලය කියලා කියන කෑලි ටික. මම හිතන්නේ පාඩමත් ඇතරින් ඉවරයි වගේ. ඔව්. ඒ ටික කරායින් පස්සේ අපිට කර්ච් ඔෆ් නියමය කියලා නියමයක් තියෙනවා කතා කරන්න. ඒක කතා කරායින් පස්සේ අත්‍යවශ්‍ය ධාරාව ඉවරයි. හරි. ඊට පස්සේ ප්‍රැක්ටිකල් ටික තියෙන්නේ. ඉතින් ඔය ටික තමයි ඒක කියන්න තියෙන්නේ. හරිද? ලොකු කතාවක් නෑ. මේකෙන් අපි උදාහරණ ටිකක් ගණන් ටිකක් ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු කොහොමද වෙන්නේ කියලා. මේ තියෙන ටික ඔළුවට දාගන්න නෝට් එකක් ඕන නම් ඒ ටික බලලා හදාගන්න. ඔය ටික තමයි ඒකේ කියන්න තියෙන්නේ. හරි. අපි කෝෂ ගැන කතා කරන්න ඊළඟ වීඩියෝ එකත් එක්ක ඉක්මනට හම්බ වෙමු. මේ වීඩියෝ එක හැමෝටම බලන්න ෂෙයා කරන්න. Chemistry med DC by Dr. Andhir YouTube channel එක subscribe කරන්න. comment section එකේ මොනවා හරි දාන්න comment එකක්. හරිද? හරි. අපි ඉක්මනට ඊළඟ වීඩියෝ එකත් එක්ක හම්බ වෙමු. බොහොම ස්තුතියි ගතුනට.